Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් වැදගත් පාඩමක් අරගෙන ආවා. අද පාඩම Phrase Prepositions. සමූහ නිපාත පද. ඔබ දන්නවා නිපාත පදයක් කියන්නේ in, on, of, at යනාදී වචන. මේ නිපාත පද තනි තනියෙන් ඒ වගේ වචන යෙදෙනවා අට අමතරව තිබෙනවා සමූහ නිපාත පද කියලා. නිපාත පද දෙකක් දෙපැත්තටත් මැද්දට තවත් නාම පදයක් ආටිකල් පදයක් වගේ යෙදෙනවා. බලන්නකෝ මේ in the shade of. එතකොට එතනින් අදහස් වෙන්නේ සෙවනේ කියන එක. in the heart of මධ්‍යයේ. in the vicinity of නුදුරුව. in the pursuit of සෙවීම පිණිස. in the absence of නැති විටදී. ඉතින් මේ වගේ තවත් බොහෝ දේ ඉගෙන ගන්න අදත් පාඩම අවසන් වෙනකම් බලන්න ඔබට මේ වගේ සමූහ නිපාත පද phrase prepositions ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙනවා. හොඳයි. ඉතින් එහෙමනම් අදත් පාඩම පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා අපි පාඩම අවසන් වෙනකම් බලලා ඔබේ දැනුමට phrase prepositions සමූහ නිපාත පද එකතු කරගන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Agreeably to. agreeably to එකඟව. අපි බලමු මේ වාක්‍යය. Agreeably to the terms and conditions of this contract, we have already paid all the money due to the other party. මේ කොන්ත්‍රාත්තුවේ කොන්දේසිවලට එකඟව අනිත් පාර්ශවයට නියමිත මුදල් අපි දැනටමත් ගෙවා ඇත. Agreeably to the terms and conditions of this contract, we have already paid all the money due to the other party. මේ කොන්ත්‍රාත්තුවේ කොන්දේසිවලට එකඟව අනිත් පාර්ශවයට නියමිත මුදල් අපි දැනටමත් ගෙවා ඇත. එතකොට හොඳින් මතක තියාගන්න මේ වගේවා ඔය විවිධ ලියුම් හැම ලියද්දී ඔබට අවශ්‍ය වෙයි. ඒ වගේම විවිධ දේවල් කියවද්දී මේව තේරුම් ගන්න මෙවැනි phrase prepositions අවශ්‍ය වෙන නිසා හොඳින් ඉගෙන ගන්න. agreeably to කියන්නේ එතකොට එකඟව. agreeably to the terms and conditions of this contract මේ කොන්ත්‍රාත්තුවේන කොන්දේසි වලට අනුව කියනවා. terms and conditions කියන්නේ කොන්දේසි. of this contract මේ කොන්ත්‍රාත්තුවේ තියෙන. we have already අපි have already paid දැනටමත් ගෙවලා තියෙනවා all the money මුදල් නියමිත මුදල් සියල්ල due to the other party අනිත් පාර්ශවයට නියමිතව මුදල්. Agreeably to the terms and conditions of this contract, we have already paid all the money due to the other party. හොඳයි. අපි යමු ඊළඟ එකට. With an eye to. අරමුණ ඇතිව. අරමුණ ඇතිව. With an eye to. බලන්න වාක්‍යය. He supported this political party with an eye to getting a good job. ඔහු මේ දේශපාලන පක්ෂයට සහයෝගය දුන්නේ හොඳ රැකියාවක් ලබා ගැනීමේ අරමුණ ඇතිවය. He supported this political party with an eye to getting a good job. ඔහු මේ දේශපාලන පක්ෂයට සහයෝගය දුන්නේ හොඳ රැකියාවක් ලබා ගැනීමේ අරමුණ ඇතිවය. He supported this political party with an eye to getting a good job. ඔහු මේ දේශපාලන පක්ෂයට සහයෝගය දුන්නේ හොඳ රැකියාවක් ලබා ගැනීමේ අරමුණ ඇතිවය. He supported this political party with an eye to getting a good job. In the absence of. නැති විටදී යම් කිසි කෙනෙක් නොමැති අවස්ථාවකදී කියලා කියන්න in the absence of කියලා කියන. You shouldn't have asked him to come to your house in the absence of your parents. You shouldn't have asked him to come to your house in the absence of your parents. ඔබගේ දෙමව්පියන් නැති විටදී ඔහුට ඔබගේ ගෙදරට ඒමට නොකියන්නයි තිබුණේ. ඔබගේ දෙමව්පියන් නැති විටදී ඔහුට ඔබගේ ගෙදරට ඒමට නොකියන්නයි තිබුණේ.
You shouldn't have asked him to come to your house in the absence of your parents. You shouldn't have asked කියන්නේ නොකියන්නයි තිබුණේ. හැබැයි ඒ කියන්නේ දැන් කියලා. අපි අතීතයේ නොකරන්න තිබිච්ච දෙයක් කළොත් අපි කියනවා මේ විදිහට shouldn't have asked. නොකිය යුතුයි තිබුණේ. නොකියන්නයි තිබුණේ කියන එක. එතකොට නැවතත් බලන්න වාක්‍යය. You shouldn't have asked him to come to your house in the absence of your parents. ඔබගේ දෙමව්පියන් නැති විටදී ඔහුට ඔබගේ ගෙදරට එමට නොකියන්නයි තිබුණේ. In the pursuit of. සෙවීම පිණිස. යම් දෙයක් සෙවීම පිණිස කියද්දී in the pursuit of කියලා කියනවා. බලන්න වාක්‍යය. Prince Siddhartha renounced the worldly pleasures in the pursuit of the sublime truth. පරම සත්‍ය සෙවීම පිණිස සිද්ධාර්ථ කුමාරයා ලෞකික සම්පත් අත්හැර දැම්මේය. පරම සත්‍ය සෙවීම පිණිස සිද්ධාර්ථ කුමාරයා ලෞකික සම්පත් අත්හැර දැම්මේය. Prince Siddhartha renounced the worldly pleasures in the pursuit of the sublime truth. Prince Siddhartha renounced the worldly pleasures in the pursuit of the sublime truth. Prince Siddhartha, Siddhartha Kumaraya, renounced කියන්නේ අත්හැර දැම්ම. The worldly pleasures. Worldly pleasures කියන්නේ ලෞකික සැප සම්පත්. In the pursuit of the sublime truth. පරම සත්‍ය, sublime truth කියන්නේ පරම සත්‍ය සෙවීම පිණිස. In the pursuit of කියන්නේ සෙවීම පිණිස සිද්ධාර්ථ කුමාරයා ලෞකික සැප සම්පත් අත්හැර දැම්මේය. නැවතත් සබන් දෙන්න වාක්‍යයට. Prince Siddhartha renounced the worldly pleasures in the pursuit of the sublime truth. In the vicinity of. නුදුරුව. අසල. In the vicinity of. බලන්න වාක්‍යය. Bars and liquor shops are not allowed in the vicinity of a place of religious worship. ආගමික සිද්ධාස්ථානයක් අසල අවන්හල් සහ මත්පැන්හල් වලට ඉඩ දෙනු නොලැබේ. Bars and liquor shops are not allowed in the vicinity of a place of religious worship. ආගමික සිද්ධාස්ථානයක් අසල අවන්හල් සහ මත්පැන්හල් වලට ඉඩ දෙනු නොලැබේ. Bars and liquor shops are not allowed in the vicinity of a place of religious worship. In the heart of. මධ්‍යයේ. In the heart of. මධ්‍යයේ. In the heart of the forest, there was a large cave where a gang of robbers lived. කැලය මැද මංකොල්ලකරුවන් කණ්ඩායමක් වාසය කළ විශාල ගුහාවක් තිබුණි. කැලය මැද මංකොල්ලකරුවන් කණ්ඩායමක් වාසය කළ විශාල ගල් ගුහාවක් තිබුණි. In the heart of the forest, there was a large cave where a gang of robbers lived. In the heart of the forest, there was a large cave where a gang of robbers lived. නැවතත් වාක්‍යයට සවන් දෙන්න. In the heart of the forest, there was a large cave where a gang of robbers lived. In the shade of. In the shade of. 7a. They were very tired and sat in the shade of a tree to rest for a while. ඔවුනට ඉතා වෙහෙස වූ අතර විවේක ගැනීම සඳහා ටික වේලාවක් ඔවුන් ගසක් සෙවනේ වාඩි වූහ. They were very tired and sat in the shade of a tree to rest for a while. ඔවුනට ඉතා වෙහෙස වූ අතර විවේක ගැනීම සඳහා ටික වේලාවක් ඔවුන් ගසක් සෙවනේ වාඩි වූහ. They were very tired and sat in the shade of a tree to rest for a while. They were very tired and sat in the shade of a tree to rest for a while. හොඳයි ඉතින් එහෙමනම් අද දවසේ ඉගෙන ගත්ත මේ phrase prepositions සමූහ නිපාත පද ටිකත් මතකයේ තියාගෙන ඔබ ඉංග්‍රීසි කතා කරද්දී ලියද්දී කියවද්දී තේරුම් ගැනීම සඳහා මේවා නිතර නිතර භාවිත කරන්න. හොඳයි ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න like එකකුත් දාලා ඒ වගේම මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියන් සමග share කරගන්න අතරේ මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස්
යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි එහෙමනම් ආයෙත් තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.